අපි අද බලමු රසට පතෝල ව්‍යංජනයක් හදාගන්න හැටි. ගොඩක් දිනෙක පතෝල කන්න ටිකක් අකමැතියින්. ඒ වුණාට මේ මම පෙන්වන විදිහට ඔයාලා පතෝල ව්‍යංජනය හදලා බලන්න. එතකොට ඔයාලා මේ පතෝල කන්න කැමති වෙයි. හරි අපි දැන් බලමු මේ පතෝල ව්‍යංජනය හදාගන්නේ කොහොමද කියලා. ඒකට මම මේ වගේ පතෝල ග්‍රෑම් 500ක් විතර අරගෙන තියෙනවා. මුලින්ම මේ පතෝල වල උඩ පොත්ත මේ විදිහට සූරලා ඉවත් කරගන්න ඕන. මේ පතෝල ව්‍යංජනය හදාගන්න ඕන කරන ද්‍රව්‍යවල ප්‍රමාණයන් මම මේ වීඩියෝ එක පහලින් දාලා තිනවා. ඔයාලට ඒක බලා ගන්න පුළුවන්. පතෝල වල පොත්ත සූරලා ඉවත් කරාට පස්සේ මේ පතෝල ටික හොඳට හොද ගන්න ඕන. ඊළඟට පතෝල ටික හොදගත්තට පස්සේ මේ පතෝල කරල මේ විදිහට දෙකට පලා ගන්න. පළලා ඒ ඇතුලේ තියෙන ඇටයි මද ටිකයි මේ විදිහට ඉවත් කරගන්න ඕන. ඊළඟට මම මේ පෙන්වන විදිහට මේ පතෝල කුඩා කෑලි වලට මේ විදිහට කපා ගන්න. මේ තියෙන්නේ මම ඒ විදිහට කපාගත්තු පතෝල ටික. ඊළඟට මේ කපාගත්තු පතෝල ටිකට මම මුලින්ම කපාගත්තු ලොකු ලුණු ටික එකතු කරනවා. ඊළඟට සුදු ලුණු බික් දෙකක් විතර කපලා එකතු කරගන්නවා. තව අමු මිරිස් කරල් දෙකක් විතර කපලා එකතු කරගන්නවා. ඊළඟට රම්පේ කරපිංච ටිකකුත් මේකට මම දාගන්නවා. ඒත් එක්ක මම මේකට කුරුඳු කැබිලි ටිකකුත් මේ විදිහට එකතු කරගන්නවා. දැන් මේ පතෝල ටිකට මම කහ කුඩු තේ හැන්දක් එකතු කරනවා. ඊළඟට බැදපු උළුහල් තේ හැන්දකුත් මේකට එකතු කරගන්නවා. තව 3-5 කුඩු තේ හැන්දි එකමාරක් විතර මේකට මම දාගන්නවා. ඊළඟට රස අනුව ලුණු මේකට එකතු කරගන්න ඕන. අන්තිමට මම මේකට උම්බල කඩ කැබිලි ටිකකුත් මේ විදිහට එකතු කරගන්නවා. දැන් මේ ටික හොඳට කලවම් කරගන්න. ඊළඟට මේ කලවම් කරගත්තු පතෝල ටික මද ගින්නේ පතෝල තැම්බෙනකන් මේක උයා ගන්න ඕන. මේකට වතුර එකතු කරන්න එපා. මොකද පතෝල වල වතුර තියෙන හින්දා අපිට මේක වතුර එකතු කරගන්න ඕනේ නැහැ. ගින්දර අඩු කරලා මේ පතෝල ටික තැම්බෙනකන් මේක උයා ගන්න. පතෝල තැම්බෙන අතරතුර මේ විදිහට මේක කලවම් කරගන්න. ඔයාලට පේනවා ඇති දැන් අපි වතුර එකතු කරේ නැහැ උනට වතුර ටිකක් උනලා තියෙනවා. ඒ කියන්නේ පතෝල වල වතුර තියෙන හින්දා අපිට වතුර එකතු කරගන්න අවශ්‍ය වන්නේ නැහැ. මේ විදිහට පතෝල ටික හොඳට තැම්බුණාට පස්සේ මේකට මම උකු පොල් කිරි කෝප්පයක් එකතු කරගන්නවා. පොල් කිරි එකතු කරලා පොල් කිරි ටික හොඳට නටනකම් මේ ව්‍යංජනය හොඳට උයා ගන්න. දැන් මම මේ පතෝල ව්‍යංජනේ හදලා ඉවරයි. ඔයාලට කැමති නම් මේ වෙලාවේදී මේකට බෙදපු 3-5 කුඩු ටිකක් මේකට ඉහ ගන්න පුළුවන්. මේ තියෙන්නේ මම රසට ඉක්මනින්ම හදපු පතෝල ව්‍යංජනය. ඔයාලත් ඉතින් මේ විදිහට පතෝල ව්‍යංජනය හදලා බලන්න.